ඒ කාලේ පොඩි කාලේ අපි ආසාවෙන් ගහපු ගේම් එක තමයි මේක, ඩොක්ටර් ඩ්‍රයිවිං. මං ඉස්සරහට මේ චැනල් එකේ ගේන්න හිතන් ඉන්නේ අපි පොඩි කාලේ ආසාවෙන් ගහපු ගේම් සෙට් එක. මොකද එතකොට මේ අපිට පොඩි කාලේ යන්න පුළුවන්, පොඩි කාලේ ගැන මතක් වෙනවා. ඒවට කැමති කට්ටිය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් බටන් එක ඕල් කරලා තියාගන්න. ලාතල් මේ ගේම් එක මම ඉස්සර ගැව්වා. දැන් කාලෙකින් මේ ගාන්නේ පුරුදුත් නෑ. හරිද? ඔයාලට ආස හිතෙයි මේ ඔයාලත් ඉන්න ගමන් සෙල්ලම් කරලා බලන්න. හරිද? දැන් මේකේ මොකද්ද බං කරන්න තියෙන්නේ? මේකේ මේ ස්පීඩ් එකනේ ටයිම් එකට යන්න තියෙන්නේ මේ මිෂන් එකේ. ඉන්න තාම පුරුදුනේ නෑ ගේම් එක ගත්ත ගමන්. මේ පැත්තෙන් දාගමුනේ. මං මේ ණයා යනවා වගේ යන්න තියෙන්නේ මේකේ. මන්ට වැඩිය මේ දැන් බලන් ඉන්න ඕගොල්ලන්ට වැඩ වෙන්නේ නැති. හරිද? මේ දැන් ඔයගොල්ලොත් බලන්නකො මගේ වැඩ. ඉතින් කොහොමද වැඩ? එම්ම යූ ටර්න් එක කපලා ගත්තේ පුතා. ලස්සනට මම. කොහොමද වැඩ? ඔය පැත්තෙන් දාගමු. ඉවරයි නේ. ඉවරයි බං. තව මිෂන් එකක් ගහලා බලමු අපි. ඊළඟට තියෙන්නේ පාක් කරන්න. මට සී මේ හදමුනේ හදුවා. පාක් කරන්න තියෙන්නේ පුතේ. රත ගායේ තියෙන්න ඕන මේක ගහනවා නම්, නැත්තම් ගහන්න එපා. රත ගායේ තියෙන කොල්ලෝ විතරක් ගහන්න. කොල්ලොන්ට කොහේද ඔහොම වාහන ගෙනියන්න පුළුවන්. කොහොමද වැඩ ටික? ඔන්න ඉවරයි. මේ කෙල්ලොන්ට නම් බෑ ඉතින් කොල්ලෝ තමයි ඉතින් වැඩ ටික. කෙල්ලෝ කොහේද ඕවා ගහන්නේ? ඕ චූටි පුතේ පාකින් එක තියෙන්නේ මෙතන නේ. පාක් කරා. හරි, තව මිෂන් එකක් ගහමු කට්ටිය. මොකද කියන්නේ? ගහමුද? එකක් ගහමු. ස්පීඩ් එක ගියානේ. හයිවේ එක ගහමුනේ. හයිවේ එක ගහනවද? මේ මොකද්ද? ඩ්‍රිෆ්ට් ෆුවල් පාකින් බ්‍රෝකන් බ්‍රේක්. මං මේක තමයි ආසම. මේ බ්‍රේක් නැතුව යන්න තියෙන්නේ වාහනේ. මට සිරි වුණානේ. මට සිරි වුණානේ, කොල්ලට සොරිත් වුණානේ. ආසම එක මේ හැප්පුණාද කොහෙද? අපි ආයෙ ගහමු. අපි පොඩි කාලේ ආසාවෙන් ගැහුවා මතකද මේක? මතක කට්ටිය කමෙන්ට් එකක් දාන්න, මතක නැති. මඩේ මොකද්ද ඩා ඒ වුනේ? මේ මතක කට්ටිය කමෙන්ට් එකක් දාන්න, මතක නැති කට්ටියට මතක් වෙන්න. අපි පොඩි කාලේ මේක හරි ආසාවෙන් ගැහුවා. තව මොනවද පොඩි කාලේ ගැන ප්‍රෝ ස්ට්‍රීට් ගැහුවා ෆෝන් එකේ. ඉස්සර පොඩි කාලේ ගහපු සෙට් එකමක්ම තියෙනවා ගේම්. ඒ සෙට් එකම මං ගේනවා ඉස්සරහට ඕගොල්ලොන්ට. අපි ගැව්වා සුපිරි ගේම් ටිකක්. ඒ කාලෙට ආයි යන්න තියෙනව නං කියලා වාහනේ හැප්පුණා. ඉවසීමෙන් ගමු, ඉවසීමෙන් ගමු මේක. මේ ඇත්තටම මේ ඒ කාලෙට යන්න තියෙන හොඳයිනේ. දැන් කෑ ගහන්න නැතුව ඉවසීමෙන් ගහන්න ඕන.. හරි ෂේප් එකේ ගහමු. ටයිම් එකට යන්නත් තියෙන්නේ හැබැයි. කොහොමද වැඩ? මේකේ අර මේ බ්‍රේක් එක හතර පහ පාරක් පාගනකොට ටිකක් වදිනවා හැබැයි බ්‍රේක් නැති වුණාට. හිමියන් හිමියන්. මේ අය සිග්නල් දාලා හරවන්න ඕන. මම නම් සිග්නල් දාන්නෙත් නෑ, මෝඩයෙක් වගේ ඔන්න ඔය හරවනවා. ඉවරයි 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 දින්නා. කොහොමද වණ්ඩිය මගේ? හයිවේ එකක් ගහමු අද. හයිවේ එකක් ගහලා අපි නවත්තමු වීඩියෝ එක. හයිවේ නේ අමතක වුණා. හයියේ යන්න ඕන. මේක මේක ගහලා නවත්තමු. අයියෝ ඒක මොකේද ට්‍රක් එක වැදුණනේ. එකක් ගහමු, එකයි, එකයි, එකයි ඈ. මේක විතරයි. අපි ඒක පොඩි කාලෙත් එහෙමයි නේ. අපි කාගේ හරි ෆෝන් එකක් අරන් ගහනකොට මේ ගේම් එක ගහනකොට එක, එක, එක මේක විතරයි කියලා තමයි ගහන්නේ. අපි කොහේ හරි මල ගෙවල් වල එහෙම ගියාම කරන්ට් එකත් ගියා දෙයියෝ, කරන්ට් එකත් ගියා. දැන් කරුවලයි මං ඉන්න තැන ඔක්කොම අඳුරු වෙලා මගේ ලෝකේ. කොහොමද මගේ ඩ්‍රයිවිං? දැක්කද බැටරි නෑ කියලා වැටුණා, කරන්ට් එක ගියා පුතා. වැඩි පැද්ද වැඩි කරන්ට් එකත් ගියා. හරි එහෙනම් මේ ඔහොම තමයිලු උනේ ඉතින්. අර මිනිස්සේ තට්ටේට ගහනෝනේ අර ඇන්ටි. ඒ මා මේ ආතල්ම සීන් එක තමයි මේ මෙහෙම වුණාට පස්සේ මේ හැප්පුණාට පස්සේ අර මේ ඩ්‍රයිවර් ඉන්න අපි අර මූ ඔළුව නවන එකට තමයි මා ආසම එන ආතල් වැඩි. හරි එහෙනම් මේ channel එක subscribe කරලා notification all කරලා තියාගන්න. ඉක්මනින්ම තව ලස්සන එපිසෝඩ් එකකින් එන්න ඔයගොල්ලොත් එක්ක හම්බෙන්න. ජය වේවා.